අද අපි යන්නේ ඕස්ට්‍රේලියාවේ ඉන්න හැමෝම ඒ වගේම ඕස්ට්‍රේලියාව විසිට් එකක් ආවොත් වෙනස් විදිහේ අත්දැකීම් ලබා ගන්න කැමති හැමෝම අනිවාර්යයෙන්ම යන විශේෂ සුන්දර ප්‍රදේශයකට Great Ocean Road. ලෝකේ පුරාම ප්‍රසිද්ධම දර්ශනීයම ධාවන පතයන්ගේ එකක් වන Great Ocean Road වල අපූර්ව විශේෂ සුන්දර ස්ථාන ගොඩක් තියෙනවා. මේ තැන්වල විශේෂත්වය ඒ වගේම අපූර්ව විස්තර සුන්දරත්වය මේ හැම දෙයක්ම වෙනස් වූ අත්දැකීම් ඔස්සේ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න අද අපි සූදානම්ින් ඉන්නවා. මේ Exploring with Shashi Great Ocean Road. අපි Great Ocean වලට යන ගමන් කොෆි එකක් බොන්න තැනක නැවතුවා. මෙතන විශේෂ දේවල් ටිකක් අපි දැක්කා. අපි ගිහින් බලමු මෙතන මොන වගේද කියලා. Great Ocean වල ප්‍රධානතම තැන් වලට පිවිසෙනකොටම අපිට දකින්න ලැබෙන පළවෙනිම දේ තමයි මේ ආච් එක. The Memorial Arch. මේ ආච් එක හදලා තියෙන්නේ පළවෙනි ලෝක යුද්ධ සමයේදී මේ Great Ocean Road එක හදන්න මහන්සි වෙච්ච ඒ වෙනුවෙන් සහභාගී වෙච්ච සොල්දාදුවන්ට ගෞරව කිරීමක් වශයෙන්. ඒ වගේම මෙතන තියෙනවා 75 වෙනි සංවත්සරයේදී හදපු සොල්දාදුවන් වෙනුවෙන් හදපු ස්මාරකයක්. මේ ස්මාරකය හුඟක් විශේෂයි. මොකද මේ ස්මාරකය හදලා තියෙන්නේ මේ Great Ocean Road හදන්න දායක වෙච්ච සොල්දාදුවන් දෙදෙනෙක් නිරූපණය කිරීම වෙනුවෙන්. ඒ වගේම මේ Great Ocean Road එක හදන්න මහන්සි වෙච්ච ඒ වගේම මේ Great Ocean Road එක හදපු සොල්දාදුවන්ගේ ජීවිත පවා හිමි වෙලා තියෙනවා මේ Great Ocean Road එක හදනකොට. ඒ තරම් අසීරු කර්තව්‍යයන් ගොඩක් මෙයාලට කරන්න වෙලා තියෙනවා මේ සොල්දාදුවන්ට කරන්න වෙලා තියෙනවා මේ Great Ocean Road එක හදන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම කියන්න ඕන විශේෂම දෙයක් තියෙනවා. ලෝකයේ දිගම හමුදා ස්මාරකයේ විදිහට මේ Great Ocean Road එක හඳුන්වනවා. මොකද මේ Great Ocean Road මේ පාර වෙන් කරලා තියෙන්නේ සොල්දාදුවන්ට ගෞරව කිරීමක් වශයෙන්. මේ Exploring with Shashi Great Ocean Road. Great Ocean ආපු ගමනේ අපි මුලින්ම ආවේ Gibson Steps වලට. මෙතන හුඟක් ආකර්ෂණීය තැනක් Great Ocean Road වල තියෙන 12 apostles වලට ගොඩක් ළඟින් තමයි Gibson Steps තියෙන්නේ. මෙතන විශේෂත්වය වෙන්නේ මේ පියගැට පෙළ හදලා තියෙන්නේ ගෝත්‍රික පිරිසක් වන කිරේ උරෝන් කියන ගෝත්‍රික පිරිස විසින්. හුඟක් සුන්දර ආකර්ෂණීය දර්ශන තියෙන තැනක්. අපි ගිහින් බලමු මෙතන තියෙන සුන්දරත්වය මොන වගේද කියලා.
ග්‍රේට් ඕෂන් රෝඩ් වල තියෙන ප්‍රධානතම හැමදෙනාගේම අවධානය දිනාගත්තු ආකර්ෂණීයම තැනට 12 අපස්ටර්ස්. ලෝකේ පුරාම ඉන්න සංචාරකයෝ මේ 12 අපස්ටර්ස් වල තියෙන අභිරහස් මිත්‍යා මත ඒ වගේම ඉතිහාසය හොයන්න ගොඩක් මහන්සි වෙනවා. අපිත් ඒ ගොඩේම ඉඳගෙන ඒ දේවල් ගවේෂණය කරලා ඒ අත්දැකීම ඔයගලන්ට ඉදිරිපත් කරන්න අද සූදානම්ින් ඉන්නවා. 12 අපස්ටර්ස් වල ඉතිහාසය සඳහන් කළොත් මීට වසර මිලියන ගණනකට ඉහතදී කුඩා සාගර ජීවීන් බිලියන ගණනක් මේ වෙරළ තීරයේ ඉඳලා තියෙනවා. මේ සාගර ජීවීන් මිය ගියාට පස්සේ ඔවුන්ගේ ඇටසැකිලි මුහුදුපත්ලේ තැම්පත් වෙලා ඒවායින් හුණුගල් නිර්මාණය වෙලා තියෙනවා. මේ හුණුගල් වලින් කඳු නිර්මාණය වෙලා තියෙනවා. මේ කඳු වල ගුහා කැටයම් වෙලා තියෙනවා කාලයක් තිස්සේ ආපු කුණාටු සහ දරුණු රළ පහරවල් නිසා. ඊට පස්සේ මේ ගුහා කැටයම් වෙච්ච කඳු ආරුක්කු බවට පත් වෙලා තියෙනවා. වෙරළ ආවරණය කරන ආරුක්කු බවට පත් වෙලා තියෙනවා. මේ ආරුක්කු කාලයත් එක්කම කුණාටු සහ දරුණු රළ පහරවල් නිසා කඩන් වැටලා තියෙනවා. මේ කඩන් වැටිච්ච ආරුක්කු කඳු මුදුන් වලින් වෙන් වෙලා වෙන් වශයෙන් මීටර් 45ක් පමණ උසට ගොඩ නැගිලා තියෙනවා මේ විදිහට කඳු විදිහට. මේ විදිහට ගොඩ නැගිච්ච කඳු අද වෙද්දී 12 අපස්ටර්ස් ලෙස හඳුන්වගෙන තියෙනවා. ඇත්තටම 12ක් විදිහට මේවා හඳුනගෙන තිබ්බත් 30ක් පමණ තිබුණයි කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙලා තියෙන්නේ. මේ 12නොත් කාලය ගත වෙනකොට 9ක් විතර තමයි හැමදෙනාටම දැක බලා ගන්න පුළුවන් විදිහට ඉතිරි වෙලා තියෙන්නේ ඛාදනයට ලක් වුණාට පස්සේ. 2005 වර්ෂයේදී ජුඩාස් නමින් හඳුන්වපු හුණුගල් කන්ද කඩන් වැටීමත් එක්ක අද වෙද්දි මේ 12 අපස්ටර්ස් වලින් 8යි අපිට දැක බලා ගන්න ඉතුරු වෙලා තියෙන්නේ. ග්‍රේට් ඕෂන් රෝඩ් ආපු ගමනේදී හැබැයින් දැකමු ඉතාමත් සුන්දර ආකර්ෂණීය තැනක් තමයි ලොක්කාට් ගෝච් කියලා කියන්නේ. ලොක්කාට් ගෝච් වල ඉතාමත් අපූර්ව විශේෂ ඉතිහාසයක් තියෙනවා. 1878 දී එංගලන්තයේ ඉඳන් ආපු ලොක්කාට් කියන මේ විශාල ක්ලිපර් නැව මටන්බර්ග් දූපතට ඇවිල්ලා තියෙනවා. මේ දූපතට ඇවිල්ලා විශාල මීදුමක් ඒ වගේම අඳුරක් තියෙන වෙලාවක පෝට් කැම්බෙල් මුහුදට ඇතුල් වෙන්න උත්සාහ කළා තියෙනවා. මේ උත්සාහ කිරීම අතරතුරේදී ඔවුන් යන මාර්ගය පැහැදිලිව හඳුනාගත නොහැකිව පර්වතයක ගැටිලා නැව මුහුද ගිලිලා තියෙනවා. මේ සිද්ධියත් එක්ක මේ නැවේ ආපු මගීන් අතරින් දෙදෙනෙක් විතරයි ජීවිතේ බේරගෙන තියෙන්නේ. ඒ දෙදෙනා තමයි ටොම් පියර්ස් සහ ඊවා කියන 19 හැවිරිදි තරුණිය. 2009 වර්ෂයේදී මේ කඳුමුදුන් දෙක යා කරපු අයිලන්ඩ් නම් ආරුක්කුව මුහුදට කඩන් වැටලා තියෙනවා. මේ කඩන් වැටීමත් එක්ක වෙන් වශයෙන් මේ විදිහට කඳුමුදුන් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා මේ ලොක්කාට් ගෝච්. මේ කඳුමුදුන් දෙක කලින් කියපු ඉතිහාස කතාවට සම්බන්ධ ටොම් හා ඊවා ලෙස තමයි නම් කරලා තියෙන්නේ.
ඕගොල්ලෝ වෙනස්ම විදිහේ විශේෂ ඒ වගේම සුන්දර අත්දැකීමක් ඔයගලන් ජීවිතේට එකතු කරගන්න ඇති කියලා. මාත් චරිතත් ඕස්ට්‍රේලියාවේ ඉඳගෙන ඔයාලට වෙනස් අත්දැකීම් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම අපි ජීවිතේ ඉඳන ගමන් අපිත් දැනුමට යම් කිසි දෙයක් එකතු කරගන්න ගමන් ඔයාලගේ ජීවිතේටත් විශේෂ වටිනා කියන දේවල් එකතු කරන්න අපි ඉදිරියටත් බලාපොරොත්තු වෙමින් ඉන්න අපේ බ්ලොග්ස් හරහා. එහෙනම් අපි ඊළඟ බ්ලොග් එකේදී හම්බෙමු. තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අපේ Facebook page එකට like එකක් දාන්න, Instagram follow කරන්න. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න වෙනස් විදිහේ අත්දැකීම් ජීවිතේට එකතු කරගන්න. මේ exploring with Shashi.